Let's go. I wake up to a little bit of drool on my pillow, feel like it's gonna be a bad day. Yeah, I'm tired of shit, and the coffee ain't hit yet, damn, ain't that great. I don't wanna go to work, cause my boss is a jerk, and I'm not even that paid. I need a change in my life, cause I don't feel alive, and there's nothing that makes me happy. Hold my beer for a minute, I'm about to quit my job, cash in for a ticket. I'm going on a trip, and I don't plan to visit, I'm gonna stay. Hello guys, පිළිගන්න මගේ YouTube channel එකට. මේ wiki song මම අද ගෙනියන්නේ මගේ පළවෙනි YouTube වීඩියෝ එක කරන්න යන්නේ unboxing වීඩියෝ එකක්. ඔයාලා දන්නේ නැති ගිය මාසේ තාගෙත් කතා බහට ලක් වෙච්ච මෙන්න මේ Apple Watch Series 9 එකේ unboxing වීඩියෝ එක සහ ඒක ගැන පොඩි review එකක්. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට පේනවා ඉතින් යාළුවනේ මෙහෙම තමයි මගේ පැකේජ් එක මට ඩිලිවර් වුණේ මම ඔන්ලයින් තමයි ඕඩර් එක දැම්මේ ඉතින් දවස් කීපයක් ගියා Apple Store එකෙන් ඔන්ලයින් ඕඩර් එක දාලා මට මේක එන්න ඉතින් මෙහෙම තමයි බොක්ස් එක තියෙන්නේ watch එකේ පිටිපස්සේ ගහලා තියෙනවා ඔයාලට පේන ඇති මේකේ barcodes ටික සහ එතකොට මේක ඇතුලේ මොනවද තියෙන්නේ කේබල් එක තියනවලු watch එක තියනවලු කියලා පොඩ්ඩක් ගහලා තියෙනවා serial numbers ටික තියෙනවා. ඉතින් ඔයාලට පේන ඇති මේ watch එකේ box එකේ ඔයාලට පේන ඇති ලස්සනම design එකක් තියෙන්නේ. පට්ටම colourful. ඉතින් මේව තමයි watch එකේ band එක වෙන වෙනම box වල ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි මුලින්ම මගේ watch band එක බලමු. මේක Nike sport band එකක්. aluminium pin එක තියෙනවා. මේක විශේෂත්වය තමයි මේ band එක හදලා තියෙන්නේ excess material වලින් මේ waste එක අඩු කරන්න ඉතින් මේක සයිස් එක ගත්තොත් medium to large සයිස් එකෙන් කාකි කලර් එක තමයි මේකේ කලර් එක ඉතින් මම හිතුවා මගේ watch එකට සෙට් වෙනම watch band එක මේක තමයි කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති box එකේ ගහලා තියෙනවා අපි කොහොමද watch එකට මේ band එක attach කරගන්න ඕන විදිය. මේක ඉතින් ඔයගොල්ලෝ පාවිච්චි කරන අය දන්නවා ඇති මේක ඔයාලා දැකලා ඇති ඉතින් කොහොමද කරන්නේ කියලා. ඊට පස්සේ අපි watch එක ගලවලා බලමු. ඉතින් මේකේ ස්ටිකර් දෙක දෙපැත්තෙන් ගලවලා ඊට පස්සේ මෙන්න මෙහෙම අපි අපේ watch රාජ්‍යව බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති watch එක සහ අපේ කේබල් එක වෙන වෙනම තියෙනවා. ඉතින් මම ගත්තේ 45mm එකක් aluminium. ඉතින් මේ තියෙන්නේ අපේ මගේ Apple Watch එකේ USB-C charging cable එක. ඉතින් ඉස්සරහා ගහලා තියෙනවා design by Apple in California කියලා. ඇතුලේ තියෙනවා අපේ charging cable එක. ගිය පාට වැඩිය පොඩි විශේෂත්වයක් තියෙන මේක material එක පොඩ්ඩක් fabric වගේ එකක් තියෙන්නේ. ඔව් ඊට අමතරව ඔයාලට පේනවා ඇති box එකේ තියෙනවා user guide එකක් කොලේ මම ඒක අල්ලන්න යන්නේ. ඉතින් අපි බලමු watch එක කොහොමද තියෙන්නේ කියලා. මේ වගේ ගලවපුවාම මෙන්න මෙහෙම තමයි අපේ watch එක තියෙන්නේ. ඉතින් ෆෝන් එකත් එක්ක පෙයා කරන්න කලින් අපි watch band එක ගලවගෙන ඒක attach කරගෙන ඉමු අපේ watch එකට. ඉතින් ඔයාලට පේනවා ඇති watch එකේ band එක යට Apple logo එක සහ Nike logo එක තියෙනවා. ඊට අමතරව watch එකේ watch band එකේ size එක තියෙනවා medium and large කියලා ගහලා තියෙනවා. ඔව් ඉතින් watch band එක attach කරගත්තා. ඉතින් අපි අපේ මගේ iPhone එකත් එක්ක මේක පෙයා කරලා බලමු. ඉතින් අපිට පේන ඇති මුලින්ම language එක select කරගන්න වෙනවා. ඉතින් මේක දන්න අය නම් කට්ටියම දන්නවා ඇති කරන විදිය. ඉතින් phone එක අපි ළඟට ගෙනා ගමන් මේ විදියට setting එක
එන්න පොප් අප් වෙනවා අපිට Apple Watch එකත් එක්ක pair කරන්න. ඉතින් අපි country and region එක අපි දාගෙන මේ විදිහට ඊට පස්සේ start pairing දුන්නාම මේ විදිහට එනවා අපිට scan කරන්න. අපි phone එකෙන් set up for myself දීලා අපේ watch එක මේ විදිහට අපේ phone එකෙන් scan කරනවා. scan කරපුවාම මේක නිකම්ම අපේ phone එක watch එක නිකම් ඊට පස්සේ pair වෙනවා. ඉතින් අපිට පුළුවන් අපේ කලින් watch එක අපි Apple Watch එක පාවිච්චි කරා නම් අපිට ඒකේ backup එක restore කරගන්න පුළුවන් අපේ iCloud එකෙන්. නැත්නම් අපිට මේක අලුත්ම Apple Watch එක විතර පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මම කලින් එකේ backup එක මේක restore කරන්න යන්නේ අලුත් එකක් විතර settings හදාගන්න තමයි යන්නේ. ඉතින් මුලින්ම එනවා අපේ wrist එක කොයි පැත්තටද පාවිච්චි කරන්න කියලා අතේ ඒක left දීලා ඉස්සරහට ගිහිල්ලා ඊට පස්සේ terms and condition එනවා. ඒක agree කරලා settings වල ඉස්සරහට ගියාම මේ විදියට එයා sign in වෙනවා අපේ iCloud account එකට අපේ. ඊට පස්සේ අපිට පුළුවන් Apple Watch එකට passcode එකක් දෙන්න. ඒගොල්ලෝ recommend කරනවා passcode එකක් දෙන්න කියලා create කරන්න කියලා. ඕනනම් අපිට පස්සේ උනත් ඒක හදාගන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් අපිට මේකේ test size එක මෙතනින් හදාගන්න පුළුවන්. මේ settings ඔක්කොම අපිට මේ skip කරලා ගිහිල්ලා පස්සේ උනත් අපේ phone එකේ තියෙන Apple Watch app එකෙන් හෝ අපේ Apple Watch එකෙන්ම කෙලින්ම මේ settings හදාගන්න පුළුවන්. ඉතින් අපිට මෙතන settings වල එනවා අපේ health details ටික දෙන්න. ඉතින් මොකද මේ Apple Watch කියන්නේ හොඳම ෆිට්නස් ට්‍රැකින් වලට තියෙන හොඳම ස්මාර්ට් වොච් එකක්. ඉතින් අපි විස්තර දුන්නාන් පස්සේ ඉස්සරහට ගියන් පස්සේ අපිට පුළුවන් මේ Apple Watch එක මේ සින්ක්‍රොනයිස් වෙනවා බලන්න අපේ iCloud account එකත් එක්ක. ඉතින් අපිට ඒ අතරතුර බලා ගන්න පුළුවන් watch OS එක ගැන Apple Watch එකේ මොනවාද මේ පාර අලුතෙන් එළ තියෙන features සහ user guide එක ගැන අපිට පොඩි ටිකක් විස්තර ටිකක් බලා ගන්න පුළුවන් setup එක complete වෙනකම්. ඉතින් මෙහෙම තමයි මේක විස්තර දෙන ගොඩක් ගිය පාර watch series 8 එකට වැඩිය series 9 එකේ මොනවාද අලුතෙන් එළ තියෙන features සහ මොනවාද මේ අපිට අලුතෙන් watch face එහෙම අලුතෙන් ඇවිල්ලා තියෙනවා අපිට personalize කරන්න පුළුවන් අපේ watch face එක සහ settings මොනවාද ඒ වගේ දේවල් අපිට setup එක complete වෙන අතරතුර අපිට ඒ ගැන පොඩ්ඩක් බලන්න පුළුවන්. ඔව් ඉතින් setup එක complete වුණා දැන්. ඉතින් ඔයාලට පේනවා ඇති කොහොමද setup complete වෙලා කොහොමද display එකේ මේ විදිහට ලස්සනට පෙන්නනවා. ඉතින් අපිට මේකේ settings හදාගන්න පුළුවන් අපේ iPhone එකේ තියෙන Apple Watch app එකෙන්. ඒ watch එකේ තියෙන settings ටිකම තමයි කෙලින්ම phone එකේනොත් අපේ Apple Watch app එකෙන් බලා ගන්න පුළුවන් ඉන්නේ. අපිට අපේ view එක වෙනස් කරගන්න පුළුවන්. එතකොට watch face එකක් අපිට add කරගන්න පුළුවන්. එතකොට settings අපිට ඕන විදිහට කොහොමද එතකොට display brightness වගේ දේවල් ඔක්කොම දේවල් අපිට ඕන විදිහට personalize කරගන්න පුළුවන් මේ iPhone එකේ තියෙන අපේ Apple Watch app එක හරහා. ඉතින් පාවිච්චි කරන අය ගොඩක් watch එකක් Apple Watch එක පාවිච්චි මෙච්චර කල් පාවිච්චි කරපු අය අනිවාර්යෙන් දන්නවා ඇති මේ කොහොමද කරන්න කියලා. ඉතින් ගොඩක් පළවෙනි පාට පාවිච්චි කරන අයට මේක වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මම ගිය පාර කැමති ගිය පාර Apple Series 8 එකත් එක්ක Series 9 එක ගැන පොඩ්ඩක් කම්පෙයාර් කරලා බලන්න. ඇත්තටම ඩිසයින් එක ගතින් ගත්තොත් නම් ලොකු වෙනසක් නැහැ. almost same round edges තියෙනවා, square case එක තියෙනවා. එකම ඩිසයින් එක කියන්නත් පුළුවන්. ඩිස්ප්ලේ එක අතින් ගත්තාම පොඩි වෙනසක් තියෙනවා. මේ පාර 2000 nits වලින් ඩිස්ප්ලේ එක පොඩ්ඩක් අප් කරලා තියෙනවා. කලින් පාටට පොඩක් bright. ඒ වගේම Siri එහෙම ගොඩක් fast and ගොඩක් responsive. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට Siri එක response කරපු විදිහ පට්ටම fast ගිය පාටත් වැඩිය. මොකද මේගොල්ලන්ගේ processor එක අලුත්ම Series 9 එක S9 chip එකකින් තමයි ඇතුළත් කරලා තියෙන්නේ. display එක හැමත් වෙනස ගොඩක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අලුත් feature එකක් විතර තියෙනවා GPS
Wi-Fi Bluetooth වලින් අපිට අපේ iPhone එක locate කරගන්න පුළුවන් නැති වුණොත් lost වෙලා තියෙන එකක් අපිට ඒ විදිහට හොයාගන්න පුළුවන්. ඒ වගේම අලුත් feature එකක් තමයි මේ double tap gesture කියන එක. ඒක මේ ඔක්තෝබර් 1 වෙනිදා තමයි මේ feature එක මුලින්ම අපිට දැක ගන්න පුළුවන් උනේ. ඉතින් පොඩි ඒ වගේ වෙනස්කම් ටිකක් තමයි තියෙන්නේ Series 8 එකත් එක්ක ගත්තම Series 9 එකේ. ඉතින් මම කැමති ඉතින් මේකේ තව battery life එකක් ලොකු වෙනසක් නැහැ Series 8 එකත් එක්ක ගත්තාම පැය 18ක් විතර single charge එකකින් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගත්තොත් මම recommend කරනවා Series 9 එක. ගොඩක් මේව Series 8 එක පාවිච්චි කරපු එක්කෙනෙක්ට නම් ලොකු වෙනසක් නැති වෙන්න පුළුවන්. ඒ වුණාට පළවෙනි පාට smart watch එකක් ගන්න ඉන්න කෙනෙක්ට මේ Series 9 එක මම recommend කරනවා. ඇත්තෙන්ම මේ හොඳ ඔයාලට බය නැතුව ගන්න පුළුවන් හොඳ ස්මාර්ට් වොච් එකක් විදියට. ඉතින් මට ඔයාලට තව කියන්න බැරුණා මේකේ ප්‍රයිස් එක සම්බන්ධයෙන්. මම මේක අරගත්තේ ජපාන් වලින්. එතකොට මේකේ ප්‍රයිස් එක මේක මොඩල් එක GPS plus cellular මොඩල් එක හින්දා මේක 1,90,000ක් විතර වුණා. එතකොට ඔයාලට ගන්න පුළුවන් GPS විතරක් තියෙන මොඩල් එක ගන්න පුළුවන් 59,000 ඉඳලා තියෙනවා. ඉතින් මේක සයිස් එක තියෙන 41mm එක සහ 45mm එක. ඉතින් ඔයාලට ඒ විදිහට තමයි ඔයාලා ගන්න ඕන නම් තෝරගන්න ඕනේ. ඉතින් guys thank you මගේ වීඩියෝ එක බැලුවට. මම හිතනවා ඔයාලා මගේ මේ unboxing වීඩියෝ එක සහ ඒකේ review එක සහ මම කොහොමද මගේ iPhone එකත් එක්ක setup කරේ කියන එක බලලා ඔයාලා යමක් ගන්න නැති කියලා ඒක ඔයාලට helpful වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ එකට comment section එකේ comment කරන්න. මගේ වීඩියෝ එක share කරන්න, like කරන්න. ඉතින් මේක මගේ පළවෙනි වීඩියෝ එකකින් හින්දා මගේ YouTube channel එක subscribe කරන්න. ඉතින් ආය අලුත් වීඩියෝ එකක් අරගෙන මං එන්නම් මගේ YouTube channel එක Wikis on.